අප මහා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ජය මංගල්‍යයන් අටක් ගැන කියවන මේ පූජනීය ගාථා ශ්‍රවණය කිරීමෙන් ඔබේ ජීවිතයට සැනසීම, ආරක්ෂාව සහ නිදුක් නිරෝගී බව ලැබේවා. බාහුං සහස්ස මාභිනිම් මිත සායුධං තං ගිරිමේඛලං උදිත ඝෝර සසේන මාරං දානාධි ධම්ම විධිනා ජිත්වා මුනින්දෝ තං තේජසා භවතු තේ ජය මංගලානි. මවාගත් දහසක් අත්මතින් අවි දරාගෙන ගිරි මේඛලා ඇතු මත නැගී සිටි මාර සේනාව බුදුපියාණන් වහන්සේ දානාදී පාරමී බලයෙන් දිනූ සේක. ඒ තේජසේ ආනුභාවයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා. මාරාතිරේක මාභියුත් ජිත සබ්බරත්තිං ගෝරම්ප නාලවක මක්ඛ මතද්ධ යක්ඛං කන්ති සුදන්ත විධිනා ජිත්වා මුනින්දෝ තං තේජසා භවතු තේ ජය මංගලානි. කෝපාවිෂ්ඨව ගොරහඬ නගා බුදුන් වහන්සේ පවා බියට පත් කිරීමට තැත් කළ ඒ බියකරු ආලවක යක්ෂයා බුදුපියාණන් වහන්සේ ඉවසීමෙන් හා මෛත්‍රියෙන් යුතුව සත්‍ය ධර්මයෙන් පිළිතුරු දී දමනය කර දිනූ සේක. ඒ තේජසේ ආනුභාව බලයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා. නාලාගිරිං ගජවරං අතිමත්ථ භූතං දාවග්ගි චක්ඛම සනීව සුදාරුණං තං මෙත්තම්බු සේක විධිනා ජිත්වා මුනින්දෝ තං තේජසා භවතු තේ ජය මංගලානි. සුරාවෙන් මත් වී මහා හෙන හඬ පතුරුවා බුදු පියාණන් වහන්සේ ඉදිරියට දිව ආ දරුණු නාලාගිරි ඇතා උන්වහන්සේ මෛත්‍රිය පතුරවා දමනය කර දිනූ සේක. ඒ තේජසේ ආනුභාවයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා. උක්ඛිත්ත ඛග්ග මතිහත්ත සුදාරුණං තං ධාවන්තියෝ ජනපතං ංගුලිමාල වන්තං ඉද්ධිභි සංකතමනෝ. ජිත්වා මුනින්තෝ තං තේජසා භවතු තේ. ජය මංගලානි. කඩුවක් අමෝරාගෙන දරුණු සිතින් තුන් යොදුන් පුරා දිව ආ අංගුලිමාල නම් දරුණු අපරාධකරුව බුදු පියාණන් වහන්සේ සෘද්ධි බලයෙන්ද මෛත්‍රියෙන්ද දිනූ සේක. ඒ තේජසේ ආනුභාව බලයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා. කත්වාන කට්ඨ මුදරං ඉව ගබ්බිනියා චිඤ්චාය දුට්ඨ වචනං ජනකාය මජ්ජේ සන්තේන සෝම විධිනා ජිත්වා මුනින්දෝ තං තේජසා භවතු තේ. ජය මංගලානි. අසත්‍ය චෝදනා කරමින් ගර්භණී මවක් සේ හැසිරෙමින් ජනයා ඉදිරියේ නින්දා කළ චිංචි මානවිකාව බුදු පියාණන් වහන්සේ සන්සුන් හා සත්‍යවාදී සිතින් දමනය කර දිනූ සේක. ඒ තේජසේ ආනුභාව බලයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා. සච්චං විහාය මති සච්ච කවාදකේතුං වාදාභි රෝපිත මනං අති අන්ධ භූතං පඤ්ඤා පදීප ජලිතෝ ජිත්වා මුනින්දෝ තං තේජසා භවතු තේ. ජය මංගලානි. අහංකාර තර්කවාදී පරිව්‍රාජකයෙකු වූ සච්චකගේ අහංකාරය බුදු පියාණන් වහන්සේ නිරවුල් ප්‍රඥාවෙන් දමනය කර දිනූ සේක. ඒ තේජසේ ආනුභාව බලයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා. නන්දෝපනන්ද භුජගං විබුධං මහිද්ଧିං පුත්තේන තේර භුජගේන දමාපයන්තෝ ඉද්ධුපදේස විධිනා ජිත්වා මුනින්දෝ තං තේජසා භවතු තේ. ජය මංගලානි. නන්දෝපනන්ද නමැති මහා බල සම්පන්න නාග රාජයා සෘද්ධි ප්‍රාතිහාර්යයෙන් දමනය කිරීමට බුදු පියාණන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේට මඟ කියා දිනූ සේක. ඒ තේජසේ ආනුභාව බලයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා.. දුග්ගාහදිට්ඨි භුජගේන සුදට්ඨ හත්තං බ්‍රහ්මං විසුද්ධි චුතිමිද්ධි. බකාභිධානං ඥානාගදේන විධිනා ජිත්වා මුනින්දෝ තං තේජසා භවතු තේ. ජය මංගලානි. මිථ්‍යා දෘෂ්ටියෙන් හා මානෙන් මත් වූ නොදැමුණු සිත් ඇති බක නම් බ්‍රහ්මයා බුදු පියාණන් වහන්සේගේ උතුම් ප්‍රඥා බලයෙන් දිනූ සේක. ඒ තේජසේ ආනුභාව බලයෙන් ඔබට ජය මංගල්‍යයක් වේවා. අප මහා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ උත්තරීතර වූ ජය මංගල්‍යයන් දිනෙන් දින පැති සිතින් කියයි නම් දුක් තැවුල් කරදර බාධා ඉවත් වී ශ්‍රද්ධාව වැඩී උතුම් නිවන් මාර්ගයට ගමන් කිරීමට හේතු වාසනා වේ. මෙම ජයමංගල්‍ය ගාථා ශ්‍රවණය කිරීමෙන් ලැබුණු ඉමහත් පුණ්‍ය ශක්තියෙන් ඔබට උත්තරීතර වූ නිවන් මාර්ගයේ ගමන් ගන්නට ශක්තිය, ධෛර්යය හා වාසනාව ලැබේවා..